Hi guys, welcome to Vlogs by K YouTube channel. Adhita podi anti parakkan. Ena ne bang. Ena vela yamu video ek. Anti ana ki wada guys me sattu maranna nemei yanne. Guys, make a gun, make a rifle. Nathan make bullets. Appear like a dala balloon, cut dala shoot color balloon. Quitari. Hey guys, in a mummy bullet take a dala, while at a fire girl up in the neck, common making fire girl and gala, sell up to me to a kumima. It was a bullet take a dan in the methenda. It was then load pill at the end, load do not appear to make fire girl and the back, but then a safety feature again, make a lock pill at the end, make a ඇතුලට දාලා මේ ගහ පසාරු කරගෙන ඇතුලට ගිහිල්ලා තියෙන බුලට් එක. ඇතරම් මේකේ මිනිස්සෙට තිබ්බොත් එහෙම ඇතරම් මේකෙන් ඩැමේජ් එකක් වෙන්න පුළුවන්. ගයිස් මේ ගන් එක ගැන කිව්වොත් එහෙම මේක ටර්කි වල තමයි නිෂ්පාදනය කරලා දෙන්නේ. ඔයාලට මේ බලා ගන්න පුළුවන්. ඇතරම් මේකෙන් රියල් ෆීලින් එකක් ගන්න පුළුවන්. වෙනම් ෆයර් කරලා බලමු. Guys, me air rifle වල සාමාන්‍යයෙන් weight category එක තමයි කිලෝ 5-6. සාමාන්‍යයෙන් මේ air rifles මේ gun එක මම හිතන විදිහට ලංකාවේ දැන් market එකේ සාමාන්‍යයෙන් රුපියල් 40,000 60,000 අතර වගේ තමයි ගන්න. ඔයාලත් මේ වගේ gun එකක් ගන්න බලන් ඉන්නවා නම් සාමාන්‍යයෙන් මේකට ඕනේ වෙන්නේ පොඩි license එකක්. Guys, තව දෙයක් කියන්න ඕනේ මේ වගේ gun එකක් ගන්න නම් කොහෙත්ම සතුන්ට use කරන්න එපා. පොල් කඩා ගන්න වගේ use කරලා කමන්නේ නැහැ guys. ඊට අමතරව වෙන හේතුවකට කිසිම දෙයකට use කරන්න එපා. මොකද මේක ලං කරලා තිබ්බොත් අනිවාර්යයෙන්ම damage වෙනවා. හරි, ඇත්ත gun එකක් වගේම තමයි air rifle කියලා නැහැ. ඔයාලට ඊට පස්සේ ලොකු ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙනවා. Hobby එකක් විදිහට මේක තියාගන්න. ඊට අමතරව මේක සතුන්ට නම් කොහෙත්ම use කරන්න එපා. ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතුණා නම් වීඩියෝ එකට like එකක් දාන්න. මාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහෙනම් අපි ආයෙත් අලුත් වීඩියෝකින් හම්බෙමු.